සුබ රාත්‍රියක් අද 2026 වසරේ පෙබ්‍රුවාරි මාසයේ 7 වෙනි සෙනසුරාදා මේ අද විස්තරේ ප්‍රධාන ප්‍රවෘත්ති මුලින්ම බලමු ප්‍රධාන සිරස්තල 2026 2020 ලෝක කුසලානය ඉන්දියාවේදී විචිත්‍රවත්ව ආරම්භ වෙනවා ශ්‍රී ලංකාවේ තිබුණු පළමු තරඟයේ පාකිස්තානියට තියුණු ජයක්. ඒ වගේම යාන්ත්‍රික උපකරණ තහනමට එරෙහිව මාදැල් දීවර අරගලය 3 වැනි දවසටත් ලාෆ්ස් ගෑස් මිලත් ආයම උඩ ගිහින් සමාගම් වලට හිතුමතයට මිල වැඩි කරන ඉඩ දෙනවා කියලා චෝදනා එල්ල වෙනවා. ගලහා ප්‍රදේශයෙන් හරිම කනගාටුදායක පුවතක්. විදුලි රැහනක පැටලිලා මවකුයි දියණියකුයි ජීවිතාක්ෂයට පත්වෙලා. රත්මලානේදී තරුණයෙක්ව ක්‍රිකට් පිටි වලින් පහර දී ඝාතනය කරලා. දැන් අපි යමු විස්තරාත්මක ප්‍රවෘත්තිවලට. ඉතින් 2026 T20 ලෝක කුසලානිය පටන් ගත්තා. මෙවර සමසත්කාරකත්වයේ දරන්නේ ඉන්දියාවයි ශ්‍රී ලංකාවයි නේද? ඔව් ප්‍රධාන සමාරම්භ කුලෙලි තිබුණේ ඉන්දියාවේ මුම්බයි නුවර වන්කඩේ ක්‍රීඩාංගණයේ. ඒක ගොඩක් වර්ණවත් උත්සවයක් වෙන්න ඇති. ඕ බොලිවුඩ් නළු නිලියන් ගායක ගායිකාවන් එහෙම ඇවිත් හිටියා. 2024 ලෝක කුසලානය දිනපු ඉන්දියා නායක රෝහිත් ශර්මා තමයි මෙවර කුසලානේ ක්‍රීඩා පිටියට ගෙනාවේ. ලංකාවේ තිබුණානේ උත්සවයක්. ඔව් ලංකාවේදී චාම් සමාරම්භක උත්සවයකින් පස්සේ තරඟාවලිය පටන් ගත්තා. පළවෙනි තරඟයේ තිබුණේ කොළඹ SSC පිටියේ පාකිස්තානයයි නෙදර්ලන්තයේ අතරේ නේද? හරියටම. පාකිස්තානයේ टॉस එක දිනලා නෙදර්ලන්තයට මුලින්ම පන්දුවට පහර දෙන්න ආරාධනා කරා. නෙදර්ලන්තේ ලකුණු කීයක් විතර ගත්තද? එයාලා හැමෝම ඩැවි ලකුණු 147ක් ලබා ගත්තා. මෙතනදී අර විශේෂ සිදුවීමක් වුණා නේද? 6 පාරක් ගැන. මට මතකයි. නෙදර්ලන්ත ක්‍රීඩක මයිකල් ලෙවිට් කහපු 6 පාරක් ඒක ක්‍රීඩාංගණයේ එළියටම ගිහින් නවත්තලා තිබ්බ කාර් එකක වීදුරුවක වැදිලා. ඔව් ඒ නිසා අලුත් පන්දුවක් පවා යොදා ගන්න සිද්ධ වුණා. ඉතින් ලකුණු 148ක ඉලක්කයක් හම්බාගෙන ගිය පාකිස්තානයට ඒක එච්චර ලේසි වුණේ නෑ වගේ. කොහෙත්ම නෑ. එක අවස්ථාවක ලකුණු 125ට කඩලු 7ක් දැවිලා ගොඩක් අසීරු තත්වයක හිටියේ. එතකොට කොහොමද තරංගයේ දිනුවේ? ෆහීම් අෂ්රෆ්. එයා තමයි තරගයේ විලස් කළේ. පන්දු යොලයකින් නොදැවි ලකුණු 29ක් ගැහුවා. 6 පාරවල් 3යි 4 පහර 2යි එක්ක. يعني අන්තිම මොහොතදී තරගයේ දිනවල තියෙන්නේ. ඔව් පන්දු වාර 19යි පන්දු 3ක් යද්දි කඩලු 7ක් දැවිලා තිබුණත් පාකිස්තානිය තරගයේ ජයගත්තා. අනෙක් තරඟ ප්‍රතිඵල ගැන පොඩි විස්තරයක් කියමු. කොල්කටාවල ඊඩන් ගාඩන්ස් ක්‍රීඩාංගණයේ තිබුණු තරගෙන් බටහිර ඉන්දිය කොදෙව් කණ්ඩායම ස්කොට්ලන්තයේ පැරද්දුවා. ලකුණු කීයකින්ද? ලකුණු 35කින්. අපේ කණ්ඩායමේ පළවෙනි තරඟයේ කවුදද තියෙන්නේ? ශ්‍රී ලංකා කණ්ඩායම සහභාගී වෙන පළවෙනි තරඟයේ හෙට. ඒ කියන්නේ පෙබරවාරි 8 වෙනිදා අයර්ලන්තයට එරෙහිව කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී රාත්‍රී 4ට පටන් ගන්නේ. නායකයා මාධ්‍යයට මොනවා හරි අදහසක් පළ කරලා තිබුණද? ඔව්. ඔහු කිව්වා පළවෙනි තරඟයේ ජයගෙන හොඳ ආරම්භයක් ගන්න එකේ වැදගත්කම ගැන. මැද පෙළ පිටිකරුවන්ගේ දුර්වලතාවය ගැනත්, තනතිරුවල ස්වභාවය ගැනත් ඔහු කතා කළා. හොඳයි ක්‍රීඩා පිටින් අපි යමු වෙනත් පැත්තකට. මේ මාදල් දීවරයන්ගේ විරෝධතාවය ගැන කතා කරමු. ඔව් ඒක දැන් 3 වෙනි දවසේකත් ක්‍රියාත්මක වෙනවා. ජනාධිපති ලේකම් කාර්යාලය ඉස්සරහ තමයි මේ සත්‍යාග්‍රහය. ඔවුන්ගේ මූලිකම ඉල්ලීම වෙන්නේ අර මාදල් කර්මාන්තයට යාන්ත්‍රික උපකරණ භාවිතය තහනම් කරපු තීරණය නේද? ඔව් ඒ තීරණය ආපහු ගන්න කියලායි කියන්නේ. මේක තවත් උත්සන්න වෙන්න වගේ යන්නේ ලබන සදුදා දරුපවුල් එක්කම කොළඹට එනවා කියලාත් ආරංචියි. ඔව් එයාලා කියන්නේ දීවර අමාත්‍යවරයා Tamanට හිතවත් පිරිසක් සතුටු කරන්න මේ තීරණය අරගෙන දැන් ඒක ආපහු කරවන්න ලැජ්ජාවෙන් ඉන්නවා කියලායි. මේකට දේශපාලන මැදිහත්වීමකුත් වෙලා තිබුණා නේද? ඔව් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයාගේ ස්ථානයට ඇවිත් දීවරයින්ගේ ගැටලු ගැන හොයලා බැලුවා. එතුමා මොකද්ද කිව්වේ? ඔහු කිව්වේ කිසියම් දෙයක් තහනම් කරන්න කලින් පරිසර ඇගයීමක් කරන්න ඕනේ. ඒ වගේම දීවර ප්‍රජාවට විකල්පයක් ලබා දෙන්න ඕන කියලා. ඇමතිවරුන්ට හිතුමතේට කර්මාන්ත තහනම් කරන්න අයිතියක් නැහැ කියලත් ඔහු අවධාරණය කළා. මේ අතරේ මේ විරෝධතාව නිසා සාමාන්‍ය ජනතාවටත් බලපෑමක් වෙලා තියෙනවා. ඔව් රටට මාළු හිඟ වෙලා සූඩයා වගේ මසුන්ගේ මිල රුපියල් 500ත් ඉක්මවල ගිහින් කියලා තමයි ඔවුන් කියන්නේ. එක් විරෝධතාකරුවෙක් කියපු කතාවකුත් තිබුණා පාලකීන්ට අනතුරු ඇඟවීමක් වගේ. ඔව් ඒක හරිම ප්‍රබල ප්‍රකාශයක්. ඔහු කිව්වා මේ වගේ ජනතාවක් ඇවිල්ලා තමයි ඔය ශීතල කාමරවල හිටපු ගෝඨාභය රාජපක්ෂ කණෙන් අලලා ඇදලා දැම්මේ. මිනිස්සුන්ට ඇහුම්කන් දෙන්නේ නැත්තම් මේ ආණ්ඩුවටත් වෙන්නේ එකමයි කියලා. ඒක ඇත්තටම හිතන්න ඕන කතාවක්. දැන් අපි යමු හැමෝගෙම මුළු තැන්ගෙට බලපාන ප්‍රශ්නයකට. ලාෆ්ස් ගෑස් මිල ආයමත් වැඩි කරලා
ඔව් ඊයේ මධ්‍යම රාත්‍රියේ ඉඳලා මේ මිල වැඩි කිරීම ක්‍රියාත්මක වෙන්නේ. කොච්චරකින්ද මිල වැඩි වෙලා තියෙන්නේ? කිලෝග්‍රෑම් 12.5 ගෘහස්ත ගෑස් සිලින්ඩරයක මිල රුපියල් 240කින් වැඩි කරලා ඒකේ අලුත් මිල දැන් රුපියල් 4330ක්. කිලෝග්‍රෑම් 5 සිලින්ඩරය ඒක රුපියල් 92කින් වැඩි වෙලා අලුත් මිල රුපියල් 1742යි. මෙතන පුදුම දේ තමයි ලිට්‍රෝ ගෑස් මිල වෙනස් වෙලා නැහැ නේද? ඔව් පසුගිය මාස 3 පුරාම ලිට්‍රෝ මිල කිසිම වෙනසක් වෙලා නැහැ. ඉතින් මේ මිල වැඩිවීමකට විවිධ පාර්ශව වලින් විරෝධය පළ වෙනවා ඇති. අනිවාර්යයෙන්ම සමස්ත ලංකා ආපනශාලා හිමියන්ගේ සංගමය කියලවා මේ නිසා ඉස්සරහට කෑම මිල වැඩි කරන්න වෙනවා කියලා. වෙළඳ අමාත්‍යවරයාගේ පාරිභෝගික අධිකාරියේ නිහඬතාවය ගැන චෝදනා එල්ල වෙනවා. ඔව් හැමෝම අහන්නේ ඒගොල්ලෝ මොකද කරන්න කියලයි. සමාගම් කෘත්‍රිම හිඟයක් මවලා මිල ඉහළ දමනවා කියලාත් චෝදනාවක් තියෙනවා. පාරිභෝගික අධිකාරියට මේකට මැදිහත් වෙන්න බැරිද? එයාලගේ උසස් නිලධාරියෙක් කියලා තිබුණා ගෑස් වලට පාලන මිලක් නැති නිසා සෘජුව මැදිහත් වෙන්න අමාරුයි. හැබැයි අසාධාරණ විදියට මිල වැඩි කිරීමක් ගැන හොයලා බලන්න පුළුවන් කියලා. ඒ වගේම පසුගිය දවස්වල තිබුණු ගෑස් හිඟේ ගැනත් සමාගමෙන් කරුණු විමසන්න නියමිතයිලු. ඒ කියන්නේ යම් ක්‍රියාමාර්ගයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. දැන් අපි යොමු වෙමු ගලහ ප්‍රදේශයෙන් වාර්තා වෙන හරිම කනගාටුදායක පුවතකට. ඔව් ගලහ නවනැලිගම ප්‍රදේශයේදී විදුලිසර වෙදුලා 43 හැවිරිදි මවකුයි ඇගේ 14 හැවිරිදි දියණියකුයි ජීවිතාක්ෂිතයට පත්වෙලා. අනේ හරිම කනගාටුදායකයි. කොහොමද මේ අනතුර වෙලා තියන්නේ? ඥාතින් කීර විදිහට දිට්ට සුලිකුණාටුවෙන් පස්සේ කඩා වැටිලා අනාරක්ෂිතව තිබුණු අධිබල ඇති විදුලි රැහෙනක පැටලිලායි මේ අනතුර වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේක ස්වභාවික විපතකට වඩා ආයතනික නොසැලකිල්ලක්ද? ප්‍රදේශවාසීන් චෝදනා කරන්නේ ඒකම තමයි. එයාලා කියන්නේ කඩා වැටුණු විදුලි රැහෙන් ජන විදුලි බල මණ්ඩලයට දැනුම් දුන්නට පස්සේ ආපු නිලධාරීන් කරලා තියෙන්නේ ඒ රැහෙන් කපලා ඒ ඉඩමටම දාලා ගියක විතරයි කියලා. ඒ කියන්නේ අනාරක්ෂිත තත්ත්වයේ ඒ විදිහට තිබිලා. ඔව් එක් ගම්වැසියෙක් කියනවා අපිට කරන්ට් එක එපා අයින් කරපියෝ කිව්වා ඒත් කෙරුවේ නෑ. මේ වරද පැහැදිලිවම විදුලි බල මණ්ඩලයේ අතපසුවීමක් කියලා. සුලිකුණාටුව වෙලා දැන් මාස දෙකකටත් වැඩි නේද? ඔව් ඒ තරම් කාලයක් මේ විදිහට අනාරක්ෂිතව විදුලි රැහෙන් තිබීවා ඇත්තටම බරපතල ගැටලුවක්. හොඳයි අපි දැන් යමු රත්මලානෙන් වාර්තා වෙන පුවතට. ඒක ඝාතනයක් ගැන ආරංචිය. මොකද මේකට හේතුව? පොලිසිය කියන්නේ පවුල් දෙකක් අතර ඇති වුණු ආරවලක් දුරදිග යාමෙන් තමයි මේ ඝාතනය වෙලා තියෙන්නේ කියලා. මේ සම්බන්ධයෙන් කවුරු හරි අත්අඩංගුවට අරගෙන තියවද? ඔව් කාන්තාවන් 4 දෙනෙක් ඇතුළු 6 දෙනෙක්ව අත්අඩංගුවට අරගෙන තියෙනවා. ඒ අත්අඩංගුවට ගත්තු අයගෙන් 3 දෙනෙක්ම බාල වයස්කරුවන්. හිටියෝන්ට විරුද්ධව නීති ක්‍රියාත්මක වෙලාද? ඔව් වැඩිහිටි කාන්තාවන් 3 දෙනා ලබන 18 වෙනිදා වෙනකම් රක්ෂිත බන්ධනාගාරගත කරලා බාල වයස්කරුවන් 3 දෙනා රැඳුම් මධ්‍යස්ථානවලට යොමු කරලා තියෙනවා. දැන් අපි අවසාන වශයෙන් කතා කරමු අධ්‍යාපන ක්ෂේත්‍රයේ ඇති වෙලා තියෙන මතභේදය ගැන. ඔව් මේකත් ලොකු කතාබහක් ඇති කරපු මාතෘකාවක්. මොකද මේ සිද්ධිය ආරම්භය? මේක පටන් ගත්තේ පළවෙනි ශ්‍රේණියේ පොතක තිබුණු පින්තූර දෙකක ශීර්ෂ මාරු වීමේ සිද්ධවීමකින්. ඉතින් ඊ ගැන අධ්‍යාපන අමාත්‍යවරයා මොකද කියන්නේ? ආචාර්ය සුසිල් ප්‍රේමජයන්ත මහතා කියන්නේ ඒ වගේ පොඩි වැරැද්දක් නිසා සම්පූර්ණ අධ්‍යාපන ප්‍රතිසංස්කරණ වැඩපිළිවෙල අකුල ගන්න බෑ කියලයි. ඔහු කියනවා මේ වැරදි ලොකු කරලා පෙන්වන්නේ දූෂණ විරෝධී පරීක්ෂණ නිසා කලබල වෙච්ච පිරිසක් කියලාත්. හැබැයි මේ අදහසට විරුද්ධ මතයකුත් තියෙනව නේද? ඕ අධ්‍යාපන වෘත්තිකයන්ගේ සංගමයේ සභාපති පූජ්‍ය උලපනේ සුමංගල හිමියන් මේ අදහස සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කරනවා. උන්වහන්සේ මතු කරන චෝදනාව ඊට වඩා බරපතලයි වගේ. හරියටම. උන්වහන්සේ චෝදනා කරන්නේ 6 වෙනි ශ්‍රේණියේ ඉංග්‍රීසි මොඩියුල් එකක තිබුණු අසභ්‍ය වෙබ් අඩවියකට සම්බන්ධ සැබෙන්දියක්, ඒ කියන්නේ ලින්ක් එක හිතාමතාම ඇටලත් කරපු එකක් කියලයි. ඒක නම් ඇත්තටම බරපතල චෝදනාවක්. ඔව් උන්වහන්සේ කියනවා ආණ්ඩු උත්සාහ ගන්නේ වැරද්ද නිවැරදි කරන්න නෙවෙයි වහගන්නයි කියලා. ඒ වගේම මේ මොඩියුල් වල තවත් වැරදි 14කට වඩා හඳුනාගෙන තියෙනවා කියලත් ගුරුවරුන්ට තවමත් ගුරු මාර්ගෝපදේශ ලැබිලා නැහැ කියලා තුන්වරසේ පෙන්වා දෙනවා. එසේනම් අදට ප්‍රධාන ප්‍රවෘත්ති එපමණයි. සම්පූර්ණ විස්තර දැන ගැනීමට අපත් සමගම රැඳී සිටින්න. හෙට රාත්‍රී 8:30ට නැවුම් තොරතුරු සමගින් යලි හමු වෙමු. සුබ රාත්‍රියක්.